ලොකුම අභියෝගය තමයි 30 වසරක යුද්ධය. ඔය 30 වසරක යුද්ධයේදී අපේ දැන් ඔය ඉරානයට විරුද්ධව මුස්ලිම් ජනතාවට විරුද්ධව ඔය FB එකේ එහෙම ලියන මේ ඊනියා දේශප්‍රේමී නොදන්න දෙයක් තමයි අපි ජෙනරල් කොබ්බේකඩුවගේ බලවේගය මෙහෙයුමෙන් යාපන කොටුව කොටින්ගෙන් බේරගත්තේ ඉරානය හන්දා. ඇයි? 1990 රංජන් විජේරත්නවයි ජෙනරල් හැමිල්ටන් රණසිංහ හමුදාපතිවා යව්වා එවකට ජනාධිපති රණසිංහ ප්‍රේමදාස ඉරාකයට, ඉරානයට සහ ලිබියාවට අවි ගන්න. ඒකට හේතුව අපි දැනගත්තා දැන් ඉන්දියානු හමුදාව යවලා තියෙන්නේ මේ කොටි දැන් හැරලා අපිට ගහනවා. එතකොට බටහිර රටවල් අපිට ආයුධ දෙන්නේ නැහැ. ඒ හන්දා ඒ රටවල් තුනට යවුවා. 1990. ඒක ඒ.